දෙනාම සුපුරුදු ලෙන්ගතුකමින් ආදරයෙන් සාදරයෙන් පිළිගන්නවා අදත් ටෝක් විත් ෂාන් බණ්ඩාර YouTube නාලිකාවට. ඉතින් අද දවසේ අපි කතා කරන්න හදන්නේ මේ ශ්‍රී ලංකා භූමිය නිර්මාණය වුණේ කොහොමද? දැනට මේ පවතින විනාශකාරී දේවල් සිදුවීමට බලපාන සාධක මේ සියල්ලක්ම අපි අද කතා කරනවා. ඉතින් මම හිතනවා මේ දේවල් ඔයාලටත් වැදගත් වෙයි කියලා. වැඩසටහනට යන්නට කලින් තව දෙයක් මතක් කරන්න තියෙනවා. ඒ තමයි ටෝක් විත් ෂාන් බණ්ඩාර YouTube නාලිකාව subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම bell icon එකත් touch කරන්න අමතක කරන්නම එපා. එහෙනම් අපි වැඩසටහනට සූදානම් වෙමු. එන්න මාත් එක්ක. දන්නවද ලංකාව නිර්මාණය වෙලා තියෙන්නේ මීට අවුරුදු බිලියන 2000කට විතර කලින්. ඉස්සර අපේ රට ගොන්වානා කියන මහා මහද්වීපයේ කොටසක් කියලා ඔබ දැන සිටියාද? නෑ නේද? අපි අප්‍රිකාවයි ඕස්ට්‍රේලියාවයි ඇන්ටාර්ටිකා මහද්වීපයේ තමයි තිබිලා කැඩිලා තියෙන්නේ. ඊට පස්සේ භූතැටිය චලනය වෙලා යෝධ ගොන්වානා බිඳී ගියා. හැම රටක්ම තනි වෙන්න පටන් ගත්තේ ඊට පස්සේ. අපි හැබැයි ඉන්දියානු භූතැටියක් එක්ක ඊසානට තල්ලු වෙලා ගියා. ඒ ගිහිල්ලා ඉන්දියානු භූතැටිය හැප්පෙනවා උඩහ තිබිච්ච තවත් භූතැටියකට. අන්න ඊට පස්සේ ඒගොල්ලොන්ගේ එවරස්ට් කඳු මුතුන් ඇතුළු එම කඳු පන්තිය බිහි වෙනවා. පස්සේ අවුරුදු බිලියන 130කට කලින් අපි ඉන්දියාවෙන් වෙන් වෙන්න පටන් ගත්තා. අවුරුදු 10000කට කලින් වෙනකොට ඉන්දියාව සහ අපි අතර තිබුණු අවසාන භූමි සම්බන්ධය මුහුදට ගිලිලා යනවා. ඒකට අපි කියනවා ආදම්ගේ පාලම කියලා. මේ කියන ඉන්දියානු භූතැටිය අර උඩ තියෙන භූතැටිය හැප්පිලා තමයි එවරස්ට් කඳු පන්තිය නිර්මාණය වෙන්නේ. මේ කාල පරාසය තුල තමයි ලංකාවේ අපේ මධ්‍යම කඳු පන්තියත් නිර්මාණය වෙන්නේ. අපේ මධ්‍යම කඳුකරය පාෂාණ කඳුකරයක්. පස් සහ පාෂාණ කොටස් ස්තර වලින් තමයි අපේ මධ්‍යම කඳුකරය හැදිලා තියෙන්නේ. ඇත්තම කියනවා නම් අපි දකින මධ්‍යම කඳුකරය මීට අවුරුදු බිලියන 2.6ක් වන කාලෙදී හැදුනා කියලා තමයි ඉතිහාසයේ සඳහන් වෙලා තියෙන්නේ. එහෙම හැදිච්ච මධ්‍යම කඳුකරය කාලයක් යනකොට මහා වැහිවලට මහා හුලංවලට කාදනය වෙලා අද අපි දකින නිම්න දුර්ග ගංගා කඳු ඇලදොල නිර්මාණය වෙලා තියෙන්නේ. අපේ ජල විද්‍යාව රටේ දේශගුණය ජෛව විවිධත්වය පාලනය කරන්නේ මධ්‍යම කඳුකරය කියලා මතක තියාගන්න. එතන තමයි අපේ පණ තියෙන සහෝදරයා. අපේ මධ්‍යම කඳුකරය අස්ථායිද? නෑ. නමුත් සාධක දෙකක් බලපානවා මධ්‍යම කඳුකරයේ කාලෙත් එක්ක අස්ථායි වෙන්න. ඒකත් එක්ක තමයි අධික මෝසම් වැහි සහ මනුෂ්‍ය ක්‍රියාකාරකම්. අධික මෝසම් වලට වැටෙන මහා වැස්සෙන් මේ කඳුකරවලට වතුර උරලා පස් සහ පාෂාණ අතර තියෙන සම්බන්ධය බුරුල් කරනවා. ඉතින් තව ටිකක් තදට වැස්සහම පස් තෙත වෙලා තියෙන නිසා ඔක්කොම පස් කඳු පල්ලෙහාට කඩාගෙන එනවා. ඉතින් මේ දේවල් සිද්ධ වෙන්නේ මිනිස් ක්‍රියාකාරකම් නිසාමනේ. වන ග්‍රහණය අයින් කරලා ගෙවල් හදනවා. ගස් අයින් වුණ ගමන් මොකද දන්නවද වෙන්නේ? ඒ මහා වැස්සට පොළොවට කෙලින්ම ඒ ජල බිඳු වැටීමට නිරාවරණය වෙනවා. ගස්වල අතු වලින් බේරලා වැටෙන වැස්ස අර වගේ ගස් කපලා විනාශ කරාට පස්සේ කෙලින්ම භූමියටම නිරාවරණය වෙනවා. මෙහෙම වැටිච්ච ජල බිඳු ඔක්කොම අර මධ්‍යම කඳුකරයට උරා ගන්නවා. තනිකර කඳු ඊට පස්සේ තෙත් වෙලා තමයි තියෙන්නේ. විශේෂයෙන්ම අපි කඳු කපලා පාරවල් හදනවා. ලොකු ගෙවල් හදනවා. රේල් පාලම් මේ සියල්ලක්ම හදනවා. හිතන්නේ දියුණුව කියලානේ. දැන් කොහොමද ආතල් එක?
දියුණුව නෙවෙයි අපි පාදාගත්තේ විනාශයමයි. නාය යෑමේ ප්‍රධානතම හේතුව ජලය. ඒ නිසා ගෙවල් අවට ජලය එකතු වෙන ස්ථාන හදන්න එපා. ජලයේ නිසි ක්‍රම වේදයකට පහළට යන ආකාරයට හදාගන්න. බෑවුම් වල තියෙන විශාල ගස් අයින් කරන එක නවත්වන්න. හිස් අවදානම් සහිත බෑවුම් වල පස් අල්ලගෙන ඉන්න පුළුවන් ගස් නිර්මාණය කරන්න. ජල මූලාශ්‍ර අසල ඉදිකිරීම් කරන එක නවත්වන්න. සාධන ගෙවල් වල අත්තිකාරම කපලා එම පස් ගංගාවලට දාන්න එපා. ඒකෙන් වෙන්නේ ගඟේ ගැඹුර අඩුවෙන එකයි. ගඟේ ගැඹුර අඩුවෙනවා කියන්නේ එම ජලය ඉහළට එන එක කියන එකනේ. ඉතින් මේ දේවල් කරුණා කරලා නවත්වන්න. මේ දේවල් එක්ක මට කියන්න තියෙන්නේ මෙච්චරයි. ඒ තමයි අපි පරිසරයට මේ ස්වභාව ධර්මයට ආදරය කරන්න ඕනේ. නැත්නම් ස්වභාව ධර්මයෙන්මයි අපිට ඒකට දඬුවම් දෙන්නේ. අපි විසින්ම කරපු දේවල් නිසා තමයි අපි අද දුක් විඳින්නේ. ඒ නිසා ස්වභාව ධර්මයට මේ පරිසරයට අපි ආදරය කරමු. මං හිතනවා අද දවසේ මේ වැඩසටහන ඔයාලට යම් කිසි දෙයකින් හෝ ඔයාලගේ ජීවිතයට පණිවිඩයක් දෙන්න ඇති කියලා. ඉතින් මෙවන් වැඩසටහනකින් නැවතත් හමුවීමට බලාපොරොත්තු වෙමින් අද දවසේ ඔබගෙන් සමුගන්නවා. සියලු දෙනාටම ජයෙන් ජයම වේවා. ආවඩා ආයිබෝ වේවා.